මදුහන්ති ගීදැහැන. අපි අර නවත්තපු තැනට එමු. ඔව්. ඉතින් එතකොට මේ ඒ විදිහට ආවා. දැන් එතකොට මම තියෙන තෘප්තිමත් ගැන කියන්න එපාය. එතකොට මගේ දෙවැනි නිවස කියලා මම කිව්වොත් සිනෙක් ආයතනය. ඒක නිවැරදි. මොකද හේතුව තමයි අපේ කපිතාන් අජිත් පීරිස් අපේ විෂනරි ලීඩර්. එයාගේ නායකත්වයෙන් වසර 35ක් තිස්සේ මේ ලංකාවේ ලොකු අධ්‍යාපන ශිෂ්ටීය වෙනසක් ඇති කරපු ආයතනයක්. ඉතින් එතකොට අපි ඇත්තටම බලාපොරොත්තු වෙන දේ තමයි උසස් අධ්‍යාපන ආයතනයක් විදිහට අපි ගාවට එන ශිෂ්‍යයෙක්ගේ ඔහු රැකියාවක් සඳහා අවශ්‍ය දැනුම, කුසලතා සහ විශ්වාසය, හැකියාව මේ දේවල් ඔක්කොම කැටි කරලා ඒ පුද්ගලයා එළියට දැමීම තමයි ඒක තමයි ඔහු අපිට දීලා තියෙන වගකීම. එහෙම නැතුව නිකන් ළමයෙකුට සහතිකයක් දීලා එළියට යවීම නෙවෙයි. ඉතින් ඔය ඔස්සේ තමයි අපි මේ දිනවල වැඩ කරන්නේ. අපේ හොඳ ටීම් එකක් ඉන්නවා. ඒ හැම කෙනාම අර නායකයාගේ අරමුණ කරා ළඟා වෙන්නේ කොහොමද කියන එක ගැන තමයි අපි හිතන්නේ. එතකොට මම අර දෙවෙනි පවුල කියලා කිව්වෙත් ඒ නිසා තමයි. මොකද හේතුව අපි එතනදිත් වැඩ කරන්නේ පවුලක් විදියට. ඉතින් අපි හරි සැහැල්ලුයි. එතකොට මොකද අපි අතරේ අපි එකිනෙකා අතරේ ප්‍රශ්න නැහැ. අපි හැමෝටම තියෙන යම්කිසි අරමුණක් වෙත යන්නේ කොහොමද කියන එක. අපි ඒකට තමයි හැම වෙලේම උත්සාහ කරන්නේ. එතකොට අපි අතරේ ප්‍රශ්න මතුවෙන්න අපිට වෙලාවක් හම්බෙන්නේ නැහැ. මොකද අපි හැම කෙනෙක්ම දන්නවා මතභේදයක් ගොඩනැගෙන්න අවශ්‍ය වෙන්නේ. අපි හැම කෙනාම දන්නවා අනිත් කෙනත් කතා කරන්නේ අර අරමුණට යන්නේ කොහොමද කියන එක. එතකොට අපි අතරේ මතභේද තියෙන්න පුළුවන්. අපි හිතන්නේ ඒක තමයි හොඳ දේ. මට ඕන දේම කරන එක නෙවෙයි වෙන්න ඕනේ. වඩා හොඳ දේ කිරීම. එතකොට සාකච්ඡා මාර්ගයෙන් අපි වඩා හොඳ දේ තීරණය කළා අපි එතෙන්ට යනවා. ඒතර අපි ඒකේ ප්‍රතිඵල දැකලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ අර නායකයාගේ උඩ. ඒ නායකයා කොහොමද අපි හසුරවන්නේ කියන එක උඩනේ. ඒතර ඒ නිසා මම හිතනවා ඇත්තටම අපි ගාව මගේ ෆැකල්ටි එකේ කියන්නේ මගේ කළමනාකරණ පීඨේ වගේ ඔක්කොම මගේ ස්ටාෆ් එක 25ක් විතර වගේ ඉන්නවා. ඒ අයත් ගොඩාක්ම තරුණ අය. ඉතින් ඒ අයටත් මම කියන්නේ මේ ඔයාලා මෙතන මේ වැඩ කරන විදිහත් එක්ක ඔයාලගේ පවුල උනත් සැලසුම් කරගන්න පුළුවන් හරියට ජීවිතේ මතභේද නැතුව කොහොමද ජීවත් වෙන්නේ කියන එක. ඉතින් අපි ඒ අර හොඳ නායකයෙක් ඉන්නකොට අපි හැමෝටම ඒක ආශිර්වාදයක් කියලා කියන්නේ මම අන්නේ ඒ නිසයි. ඉතින් ඒක තමයි මගේ අදට තියෙන තත්ත්වය. ඉතින් අපි සිනෙක ආයතනයේ දැනට වසරකට ශිෂ්‍යයෝ 22000ක් විතර වගේ අපේ වසරකට එනවා ඩ්‍යාපදිංචි වෙනවා. ඉතින් මේ අය අතරින් අපි උපාධි මට්ටමේ අය 5000ක් විතර වගේ තමයි ඉන්නේ පීඨ 8ක් යටතේ. අපි දැනට මේ උපාධි පිරිනැමීම කරනවා. ඉතින් අර මේ කපිතාන් අජිත් පීරිස් ඔහුත් මේ සංගීතයට හරීම ආශාවක් තියෙන හොඳ ගායකයෙක් ඇත්තටම. හරිම ලස්සනට ගායනා කරන්න පුළුවන් කෙනෙක්. ඉතින් මේ නිසා වෙන්න ඇති ඔහු හරි ගැඹුරු සංවේදන හැකියාවක් ඔහුට තියෙනවා. හරිම ගැඹුරු සංවේදන සහකම්පන ඒ හැමදේම තියෙනවා. ඉතින් මම හිතන්නේ අපි ගාවට එන ශිෂ්‍යයන්ට ලොකු ආශිර්වාදයක් කියලා ඒ වගේ පුද්ගලයෙක්ගේ නායකත්වයේ යටතේ ඉන්න අයගෙන් ඉගෙන ගන්න එක. මොකද අධ්‍යාපනය කියලා කියන්නේ මේ විෂයම නෙවෙයි. දැන් අද කාලේ තියෙන මේ AI තාක්ෂණයත් එක්ක ඇත්තටම දැනුම කියන එකට ඉස්සරහට මම හිතන්නේ ලොකු දෙයක් කරන්න බෑ. මොකද දැනුම ඕන කෙනෙකුට ලබා ගන්න හරි පහසුයි. ඉස්සර තමයි අපි මේ ලයිබ්‍රරි එකට ගිහිල්ලා ඒ පුස්තකාලයකින් කියවලා ඒකට ලොකු කාලයක් අපි ගත කරන්න එපා. යන්න ඕනේ, පොත් හොයා ගන්න ඕනේ, පොත් තියෙන්න ඕනේ පුස්තකාලේ. ඒ ඔක්කොම. නමුත් අද එහෙම නෙවෙයිනේ. තමුන්ගේ අතේ තියෙන ෆෝන් එකෙන් අපිට ඒ අය හරහා ලොකු දැනුමක් අපිට ගන්න පුළුවන්. එතකොට එහෙමනම් මිනිස්සු මොනවද කරන්නේ එතනින් පස්සේ? ඒ ඔක්කොම තියෙන්නේ අපි කොහොමද අර දැනුම ඇප්ලයි කරන්න කියන එක. ඒකට අර සහ කම්පැනි කියන එක සහ ඒකට හැකියාව තියෙන්න ඕනේ. අපිට අර ඇටිටියුඩ් කියලා අපි කියන්නේ. අන්න ඒ දේවල්. ආකල්පමය වශයෙන් අපේ දියුණුවක් ඇති වෙනවා. මේ කතාව වෙනස්ම කතාවක්. මේ කතාව ගැන අපිට ගොඩක් දේවල් කතා කරන්න පුළුවන් මහාචාර්යතුමනි. අපි ඉදිරියේදී පිළිබඳවත් කතා කරමු. අද මදුවන්ත කී දහනට ඔබ තෝරන ඊළඟ ගීතයට මම යන්න කැමතියි. ඔව්. ඊළඟ ගීතය මේ ගොඩක් දැන් අපි මෙතනදී යම් කිසි මට්ටමකට මේ ගීතයක්
ආවර්ජනය කරලා අර පොඩි ඒ ගීතය ගැන යම්කිසි කතිකාවතක් තියෙනවනේ. එතකොට මේ ගීතය මම තෝරගන්න එක හේතුවක් තමයි මේ ගීතයට මේ බොහෝම මේ විවිධාකාර අදහස් එක එක්කෙනා මේ ගීතයට දුන්න ගීතයක්. ඉතින් සමහර විට මේ ගීතයේ රචකයා සමහරට හිතපුවත් නැති දේවල් සමහර මේ ගීතය ගැන කියනවා. ඉතින් ඒ කියන දේවල් අනුව සමහර විට මේ ගීතය රස විඳින අයකටත් තමුන්ගේ රස වින්දනයට බාධාවකුත් සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මම මේ ගීතයට ආස මේ ගීතය අහනකොට ලස්සනයි. මට එතනින් එහාට ලොකු මේකක් නෑ. අර සමහර වචන ඇත්තටම හිතට දැනෙනවා. එතකොට ඒ දැනෙන දේ මම තේරුම් ගන්න විදිහට මම තේරුම් ගන්නවා. ඒ ගීතේ මම ඒ නිසා මම විඳිනවා. ඉතින් ඒක තමයි මේකේ සාමාන්‍ය මම දකින දේ. මම නමුත් ඒ ගීතය ගැන මම පොඩ්ඩක් කියන්නම්. ඒ ගීතේ කොහොමද අපි අර මම කියපු අනිත් අය කොහොමද මේ ගීතය දකින්නේ කියන එක ගැන මේ වක්කඩ ළඟ කියන ගීතේ මේ ගීතය ගැන මම මේ දේවල් විශ්ලේෂණය කරන කෙනෙක් එක්ක සාකච්ඡා කරා. ඔහු කැමති නෑ ඔහුගේ නම මෙතනදී මම කියනවට වා කියනවා වගේ වා කියන්න මේ මම කියපු දේ කියලා. නමුත් මම ඒකට කැමති නෑ. මම කියනවා වගේ කියන්න මම ඔහු කියපු විදිහට කියන්නම්. වක්කඩ ළඟ සේකර ලියපු මේ ගීතය ගැන රසික විචාරක සමාජයේ එක එක තේරුම් තියෙනවා. හැබැයි ඒ සමහර තේරුම් මෝහයෙන් පිරිච්ච ඒවා. එහෙම අදහසක් සේකරගේ තුන් හිතකවත් නොතිබෙන්න ඇති. සේකර මේ ගීතයෙන් කියනවා එකට කලතපු අදහස් දෙකක්. එකක් කාලයක් තිස්සේ වැසි නොලැබී තිබිලා බලාපොරොත්තු වුණ වැස්ස. අනෙක තරුණයෙක්ගේ පෙම්වතිය. සාහිත්‍යයේදී මෙහෙම අදහස් දෙකක් එකම කෘතියක් ඇතුළේ තියෙන ක්‍රමයට කියන්නේ ශ්ලේෂාලංකාරය කියලා. එතකොට මේ ඒ සාහිත්‍ය ප්‍රයෝගයට හොඳම උදාහරණයක් මේ ගීතය කියලා තමයි එතුමා මට කිව්වේ. ඉතින් මමත් ඒ නිසා මේ ගීතය ගැන අදහස් දෙන්නේ නැතුව ඔය තියෙන තත්ත්වයේදී අපි ගීතය අහමු. හොඳයි, අපි සෝදානම් ගීතය රස විඳින්න. ගීතය රචනා කරන්නේ මහගම සේකරයන්, සංගීතවත් කරමින් ගීතය ගායනා කරන්නේ පණ්ඩිත් WT අමරදේව. වක්කර ළඟ ලිය වැටෙන තාලයට තිත්ත පැටව උඩ පැන නැටුවා වැස්ස වහින්නට ඉස්සර අහසේ වලාකුලින් විදුලිය කෙටුවා කිව්වට වස් නැත නිල් නිල් පාටින් කටරොළු මල් වැට වට කෙරුවා තුන් දවසක් අමනාපෙන් සිටි කලු රෝකාඩු බැල්මෙන් බැලුවා ගලමතු පිට මල පිපෙන්න ගලමතු පිට මල පිපෙන්න මල වට බම රිඳු නටන්න මල වට බම රිඳු නටන්න වැහි වැහැලා ගඟ පිරෙන්න වැහි වැහැලා ගඟ පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න ගලමතු පිට මල පිපෙන්න මල වට බම රිඳු නටන්න වැහි වැහැලා ගඟ පිරෙන්න ගඟ උතුරා හිත පිරෙන්න හැලෙන වැහි වතුර වගේ උඹ හිනාවයන් කලු හිනාවයන් වෙලා මගේ හිත හිනාවකින් තව හිනාවයන් කලු හිනාවයන් ගලා හැලෙන වැහි වතුර වගේ උඹ හිනාවයන් කලු හිනාවයන් වෙලා මගේ හිත හිනාවකින් තව හිනාවයන්
කළු හිනාවෙයන් හිනාවෙයන් කළු හිනාවෙයන් හිනාවෙයන් කළු හිනාවෙයන් හිනාවෙයන් කළු හිනාවෙයන් මදුහන්ති ගීදැහැන